AtoZ Crypto. සුබ දවසක් සියලු දෙනාටම අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද සර්වර්ස් එක්ස්චේන්ජ් එකේ අපි P2P ඇඩ් එකක් දාන්නේ එහෙම නැත්නම් අපි සෙල් ඕඩර් එකක් දාන්නේ කියන තමයි කතා කරන්න යන්නේ. මුලින්ම අපි එක්ස්චේන්ජ් එකට ගිහිල්ලා නැත්නම් සර්වර්ස් එක්ස්චේන්ජ් එකට ගිහිල්ලා මුලින්ම අපි ලොග් වෙන්න ඕන. ඔයාලා දන්නවා අපි සර්වර් ස්ටේට් එකේ තියෙන ලොගින් යූසර් නේම් පාස්වර්ඩ් එක ගහලා ලොග් වෙන්න පුළුවන් අපිට එක්ස්චේන්ජ් එකට. එතකොට අපි එක්ස්චේන්ජ් එකේ වොලට් එකට ගියාම එතන අපිට ට්‍රේඩ් වොලට් එක සහ එක්ස්චේන්ජ් වොලට් එක පෙන්නනවා. මේක අපි දන්නවා අපේ වොලට් බැලන්ස් එක. නැත්නම් අපි ට්‍රේඩින් සයිට් එකේ වොලට් බැලන්ස් එක, අර්නින් වොලට් සහ ටොප් අප් වොලට් එක බැලන්ස් එක පෙන්නනවා. මුලින්ම මෙතනින් ට්‍රේඩ් වොලට් එකෙන් අපි ට්‍රාන්ස්ෆර් දා ගන්න ඕන එක්ස්චේන්ජ් වොලට් එකට. මොකද එක්ස්චේන්ජ් වොලට් එක දැම්මම පස්සේ තමයි ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන අවස්ථාව හම්බ වෙන්නේ. අයි මුලින්ම මෙතන ට්‍රේඩ් වොලට් එකට යම් ප්‍රොම්ප්ට් කියන තැනින් ඒක අපි මම ටොප් අප් වොලට් එකෙන් තමයි SFT ට්‍රාන්ස්ෆර් කරන්නේ එක්ස්චේන්ජ් වොලට් එකට. මේ බැලන්ස් එක පෙන්නනවා 12160ක්. මම සම්පූර්ණ ගන්නම මේ වගේ ටයිප් කරගන්නවා ට්‍රාන්ස්ෆර් කරන්න. ට්‍රාන්ස්ෆර් බටන් එක ක්ලික් කරලා යොස් දුන්නම අපි පාස්වර්ඩ් දෙන්න ඕන. පාස්වර්ඩ් එක කියලා කියන්නේ ලොගින් පාස්වර්ඩ් එක. කියන්නේ අපි ලොග් වෙන්න පාවිච්චි කරපු පාස්වර්ඩ් තමයි දෙන්න ඕන. ඒක දීලා අපි send OTP කියලා ක්ලික් කරාම අපිට OTP එකක් කරනවා. මේ OTP එක එන්නේ ඊමේල් එකක් විදියට. අපි සර්වර්ස් ට්‍රේඩ් එකට දාපු ඊමේල් ඇඩ්‍රස් එක තමයි OTP එක එන්නේ අංක 6ක්. මට දැන් මේල් එක ඇවිල්ලා තියෙන්නේ. මම මේක කොපි කරලා මේ විදියට පේස්ට් කරගන්නවා. verify right success කියලා වැටලා දිනවා. මම මේක ඕකේ කරනවා. එතකොට මෙන්න මගේ ට්‍රේඩ් වොලට් එකේ තිබිච්ච SFT ටික 0 වෙලා මේ පැත්තේ එක්ස්චේන්ජ් වොලට් එකේ ඒක එකතු වෙලා තියෙන සම්පූර්ණ ගාන SFT 14275ක් වශයෙන් පෙන්නනවා. රයිට්. අපි දැන් බලමු එහෙනම් කොහොමද මේක අපි P2P මාකට් එකේ ඇඩ් එකක් දාන්න කියන එක. මුලින් අපි යනවා මේ ට්‍රේඩ් කියන ඔප්ෂන් එකට. මෙතන තියෙනවා අපිට ට්‍රේඩින් platform එක. මෙතන buy and sell තියෙනවා. අපිට sell order එකක් දාන්න ඕන නම් මේ buy කියන තැන තමයි දාන්න ඕන. අපිට තමයි sell පැත්තක් තියෙනවා. අපි දැන් හදාගන්නේ sell order එකක්. නැත්නම් අපිට තියෙන SFT විකුණන්න හදන්නේ. ඒකට මම කරන්නේ මෙතන තියෙනවා post and add කියලා. ඒක ක්ලික් කරගත්තා පස්සේ මෙතන I want to sell මම SFT තමයි sell කරන්නේ. මෙතන අපිට USD පුළුවන්. මම SFT නිසා SFT තමයි sell කරන්නේ. get paid කියන මට අවශ්‍ය මොකක්ද? ඒ කියන්නේ SFT දුන්නම මට USD තමයි අවශ්‍ය වෙන්නේ. මෙතන අහනවා wallet balance එක පෙන්නන්න විතර. selling rate එක කියලා කියන්නේ මම මෙතන දාන 0.1 කියලා selling rate එක කියලා කියන්නේ SFT එකකට USD කීයක්ද කියන එක මම මෙතන 0.1ක් වශයෙන් තමයි දාන්නේ. කියන්නේ USD එකකට SFT coin 10ක්. ඒක තමයි මෙතන මේ 0.1 කියලා දැන් රේට් එක. මෙතන selling amount එක මම කීයක් sell කරනවද කියන එක මම මෙතන තියෙන සම්පූර්ණ ගානම 14275ම මම sell කරන්න දාන amount එක විදියට minimum order එක මෙතන දානවා SFT 1000ක් වශයෙන් මම දානවා. maximum order එක මම දානවා 14275ක් විදියට. මෙතෙන්දී පොඩ්ඩක් අපි තේරුම් ගන්න ඕන minimum සහ maximum order කියන එක. මම රෙකමන්ඩ් කරන්න ඔයාලට හැම කෙනාම මෙතන අපි දාන selling amount එකෙන් අඩු ප්‍රමාණයක් minimum order එකට දාන්න. maximum order එකට තමන්ට කැමති ගාන හෝ සම්පූර්ණ ගානම දාන්න පුළුවන්. මේකේ තියෙන වාසිය තමයි අපි හිතමු අපි SFT 14275 විකුණද්දී එළිය කෙනෙක්ට ඕන SFT 1000 නම් මේ minimum order එක වලට අඩුවෙන් දාලා තිබ්බොත් මෙයාට අපේ ඇඩ් එක buy කිරීමේ හැටියක් නැති නිසා අපි minimum order එක කියන තැනට යක් අපි අඩු මානක් දාලා තිබ්බොත් අපේ ඇඩ් එක sell වීමේ ලොකු සම්භාවිතාවක් වෙන. කියන්නේ අඩුවෙන් ගන්න කෙනෙක්ට උනත් අපේ order එකෙන් කොටසක් යට ගැනීමේ හැකියාවක් තියෙන නිසා මම මේ විදිහෙන් දාලා මේක continue කරනවා. මෙතනින් verification එකක් එන්න එක confirm කරන්න කියලා මේ දාපු විස්තර හරි කියන එක මම confirm කියලා බටන් එක ක්ලික් කරාම send code මේකෙදි මට මගේ මේ අදාළ email එකට එනවා නැවත සැරයක් email එකක් OTP එකක් එනවා ඉලක්කම් 6ක
මම මේ විදිහට කොපි කරගෙන එතනට පේස්ට් කරගන්නවා. ඉතින් පස්සේ දෙන publish ad කියන එක ක්ලික් කරන්න. එතනින් පස්සේ අපේ ad එක වැටලා තියෙන්නේ complete. අපි දැන් බලමු wallet එකට ගිහිල්ලා දැන් මගේ wallet එකේ SFT 0.6 කියනවා. SFT දැන් මෙතන wallet එකේ නැහැ. කියන අපි advertisement එකක් දැම්මම wallet එකෙන් අපි අයින් වෙලා ටික එක තියෙන්නේ trade platform එකේ තියෙන එක අපිට දැන් එක පාවිච්චි කරන්න බෑ. එතකොට ad එක තියෙන තාක්කල් අපේ SFT ටික exchange wallet එකෙන් අයින් වෙලා මෙතන trade එකේ තමයි තියෙන්නේ. මට මේක බලන්න පුළුවන්. මෙතන view my ads කියන දා ක්ලික් කරාම මට බලන්න පුළුවන් මම දාපු ads එක බලන්න පුළුවන්. මෙතන මම ads තුනක් දාලා තියෙනවා. ඒ තුන වෙන වෙනම මේ වගේ බලන්න පුළුවන්. අපිට edit කරගන්න ඕන නම් මොකක් හරි දාපු ad එකක් මෙතනින් edit කරන්න පුළුවන්. මේ විදිහට මට මෙතන ගානක් type කරලා මම submit කරාම මේක වෙනස් කරලා මට delete කරන්න ඕන නම් මම මෙතන delete button එක click කරලා yes delete කියන එක ක්ලික් කරාම මගේ මේ මම දාලා තිබිච්ච මේ ad එක ඔයාලා delete කරලා තියෙනවා. ඒතර එතන තිබුණ තමගේ ad එක දාලා තිබිච්ච freeze කරලා තිබ්බ SFT ටික නවත් මේ 590 සැරේ මගේ wallet එකට exchange wallet එකට අවිල්ල තියෙනවා. අපිට මේ විදිහට පුළුවන් අපිට surface exchange එකේ අපිට sell order එකක් දාන්න මේක අනිත් පැත්තකට උඩ මේක buy කරන්න පුළුවන්. අපි හිතමු අපි දාපු ගානෙන් කොටසක් කෙනෙක් buy කරොත් ඉතින් ඊටු ගාන මේ ad එක එහෙම පෙන්නනවා. මේ විදිහට තමයි මේක අපි sell කරන්නේ. අපි හිතමු අපි දාපු order එකක් කවුරු කෙනෙක් buy කරාම එතනින් එන අපි USDT නම් අපි ඉල්ලලා තියෙන්නේ. ඒ USDT ටික මෙන්න මෙතන අපිට පෙන්නනවා exchange එකේ. මෙතනින් පස්සේ අපිට පුළුවන් මේක withdraw කරගන්න අපේ wallet එකට. right. මම හිතනවා හැමෝටම පැහැදිලි වෙන්නද කියලා. හැම කෙනාටම සුබ දවසක්, ජයග්‍රහ දවසක්.